මේක කරන්න බෑ බං මුතු අද 30 යන දාගෙන අපේ අම්ම ෆෝන් ඔක්කොම බ්ලොක් කරලා තිබ්බේ කොහෙද බං ඉන්නේ නැද්ද පරක්කු වෙලා ඉන්නේ කවුද කතා කරන්නේ කවුද කතා කරන්නේ අපේ අම්ම පට්ට ලෙඩේ බං කොහෙවත් මට යන්න දෙන්නේ නැහැ හැබැයි මම ෂේප් එකේ ගෙදරින් ආවා කොහෙද උන් දෙන්නේ නැහැ කැරියට මං කල්ලා අඩෝ අම්ම පට්ට ලෙඩේ යකෝ මං කෙලින්ම ආවේ ටවුන් එකට ඇවිල්ලා බැලුවේ මුතු ඉන්නවට කියලා අම්මලුට බොක්ක උඹට සිරි බොක බොක්ක ඇයි මීටර මා දැකලා නැද්ද වැඩක් බලන් යන මිනිස්සු යන්නේ ඒක ඕබන් අපේ කට්ටිය හැම සෙට් එකක මිනුවම් මෙලෝම රහක් නැති කියලා ඌ තමයි මු මීනේ අපේ සෙට් එකේ ආදරවන්තය මල් කඩන්න හැබැයි මචං මූ තමයි අපේ සෙට් එකේ ඉන්න සල්ලිකාරය පිට බොරෑ සෙට් එකේ හොඳම එකා තමයි මේ ඉන්නේ අපි දෙන කයියා කලහල හිටියේ ඉතින් මෙන්න මුන් සෙට් එක ආවම අපි ශෙනිකාවේ කතරගම බස් එකක් අල්ලන්න මාතර බස් එකක් ආවේ බා නගිනවා නගිනවා මූණ කණ්ඩෝගේ නගිනවා කො ෂේප් එකේ මචං මාතරට ආව මාතරට ඇවිල්ලා පොඩි කයියක් දාගෙන හිටියා තු බාරයි බා මෝඩ යකෙක් තු බාරක් දැම්ම යකෝ ඉස්ස මහරාම බස් එකක් ආව බස් එක ඇතුළේ නිකන් ලෙෂර් වර්ල්ඩ් වගේ බා ඉස්සට එද්දි මචං රෑවුණ හැබැයි පට්ට සෙනග බං සෙනගස්සේ කොමාරි ප්ලේස් එකට ආවා. එනග හන්න වගේ යකෝ සෙනග අපේ කොල්ල ඉතින් පොඩි ඩාන්ස් එකක් දාලා සෙනගස්සෙන් ආව නිකන් නළුව ටික වගේ. මේක ඇතුලේ නැති දෙයක් නෑ බං නිකන් ආසායක වගේ. හොල්මන් ගුහකුත් තිබ්බ බා. අම්මේ! අනේ! පොඩි ළමයින්ට නාන්න කන්නද බොන්නද හැමදේම තිබ්බ. අපේ කොල්ල ඉතින් පොඩි ඩාන්ස් එකක් දාගෙන හිටියා. ස්ටේජ් එක ළඟට යන්න බෑ පට්ට සෙනග බං. මොනෝ කරත් මගේ ඔළුවට ආයේ කොහොමද යකෝ ඉවර වෙලා ගෙදර යන්නේ කියලා. මං පට්ට අවුලින් හිටියේ. අපේ ගොල්ලෝ මාව ඇදලා ගත්තේ යකෝ. මං කන්නාරි දෙක දාගත්තේ නළුව වගේ. නැට්ටුව යකෝ නැතිලත් මටවත් හිතා ගන්න බැරි නටන ගිල්ල. කට්ටිය කොරි කොරේ. කොහොමද ගොල්ලගේ ඩාන්ස් එක? මොමන්ට්ස් ලේටර්. මං කන්නාරි දෙක නැතු කොහොම ඉන්නේ බා. මහල හත්ති හුත්. කොහොමරි අපේ කට්ටිය වැඩ දාලා හැඩ දාලා ඩාන්ස් කර කර ඉද්දි කාංචන ඇවිල්ලා හිටියා මචං. කාංචනාගේ හින්දුර නරනට හිටියේ කාංචනා අයි මං ඔයාලට ගොඩක් සාදරේ එන කැතයි යකෝ අනේ කාංචනාට කවුද දාස එනම් කොල්ලෝ අපි ගිහිල්ලා එන්න යකෝ එලි වෙලා ගෙදර ආවේ මං දොරත් අරගෙන නිකන් මුකුත් දන්නේ නැහැ වගේ නිකන් බබෙක් වගේ ඇතුළට ආවේ කොහොමද මගේ ටිකිරි මොලේ කොහෙද උනේ මරණ කරදයක් අපමණ